Hi guys, welcome back to ARIT School. ඔයගොල්ලෝ ඉතින් අදත් එකතු වෙලා ඉන්නේ තවත් අලුත් chapter එකක් එක්ක. ඉතින් guys වැඩි කතා නැතුව යමු අපේ වීඩියෝ එකට. Right guys, ඉතින් අපි අද HTML videos ඒ වගේම HTML audios ගැන තමයි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද වැඩේ වෙන්නේ කියලා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන මගේ project panel එකේ මම index.html HTML file එක හදාගෙන තියෙනවා. ඒ වගේම HTML කෝඩ් කරන්න අවශ්‍ය බේසික් ස්ට්‍රක්චර් එකක් මම හදාගෙන තියෙනවා. ඉතින් මම මෙතන head එක ඇතුලේ title එක add කරගෙන තියෙනවා chapter 10 කියලා. ඊට පස්සේ අපි body tag එක ඇතුලේ තමයි අපේ වීඩියෝ එකේ වැඩේ set කරගන්න යන්නේ. ඉතින් මුලින්ම අපි වීඩියෝ එකක් add කරගනිද්දි ඒ වීඩියෝ එක අපේ folder එකට add කරගෙන ඉන්න ඕනේ. ඉතින් මම මෙන්න මේ වීඩියෝ එක තමයි අපේ website එකට add කරගන්න යන්නේ. ඔයගලන්ට පුළුවන් ඔයගලන්ට අදාළ වීඩියෝ එක කෙලින්ම drag and drop කරලා ඔයගලගේ project panel එකට add කරගන්න. එහෙම නැත්නම් ඔයගලන්ට පුළුවන් මෙතනින් ඔයගලගේ project එකේ folder එක open කරලා මේ index.html කියන project එකේ folder එක open කරලා එතනට drag and drop කරගන්න. ඉතින් මම මෙතනින් කෙලින්ම අපේ project panel එකට වීඩියෝ එක drag and drop කරගන්නවා. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් අපේ වීඩියෝ එක add වෙලා තියෙනවා VS Code එකට. ඊට පස්සේ අපිට තියෙන්නේ කෝඩ් කරලා ඒක අපේ වෙබ් පේජ් එකට ඇඩ් කරගන්න. So guys අපි අපේ ෆෝල්ඩර් එකට එහෙම නැත්නම් ප්‍රොජෙක්ට් පැනල් එකට අපේ වීඩියෝ එක ඇඩ් කරගෙන ඉවරයි. ඉතින් මේ වීඩියෝ එක ඇඩ් කරගන්න වැඩේදී ඔයගොල්ලෝ තවත් වැදගත් කරුණක් තියෙනවා අනිවාර්යයෙන්ම දැනගත යුතු. ඒ තමයි මේ ඇඩ් කරගන්න වීඩියෝ එකේ ෆයිල් ටයිප් එක මොකක්ද කියන එක. ඉතින් අපි බලමු මොන ෆයිල් ටයිප්ද HTML ෆයිල් එක වැඩ කරන්න පුළුවන් කියලා. So guys ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන file types තුනක් තියෙනවා. මේ file types තමයි ඔයගලන්ට HTML file video tag එකත් එක්ක වැඩ කරද්දී ඔයගලන්ගේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම මේ file type තුන එකක් වෙන්න ඕනේ. එහෙම වුණොත් තමයි ඔයගලන්ට වීඩියෝ එක use කරගන්න පුළුවන්. ඉතින් මම මේ file type ගැන ලොකුට කතා කරන්න යන්නේ නැහැ. ඔයගලන්ට basic graph file එකක් දෙන්න තමයි මම මේක use කරගත්තේ. ඉතින් guys අපි යමු අපේ වීඩියෝ එක add කරගන්න වැඩේට. ඉතින් guys ඊළඟට මේ body tag එක ඇතුලේ අපි අපේ video tag එක use කරලා අපේ වීඩියෝ එක අපි අපේ web page එකට add කරගමු. ඉතින් guys මෙතන video tag එක add කරගත්තට පස්සේ මෙතන src එක ඇතුලේ ඔයගලන්ට file එකේ නම දෙන්න පුළුවන්. එතන control space click කරගත්තට පස්සේ ඔයගලන්ට recommend වෙනවා ඒකෙන් ඔයගලගේ වීඩියෝ එකේ නම දෙන්න පුළුවන්. ඉතින් මම මෙතන use කරලා තියෙන mp4 file එකක්. ඉතින් ඒ වගේ ඔයගලන්ට ඔයගලගේ file එක මෙතනට add කරගන්න පුළුවන්. ඉතින් guys අපි මේක run කරලා බලමු කොහොමද අපේ වීඩියෝ එක preview වෙන්නේ කියලා. right click කරා open in default browser. ඉතින් guys ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන ඔයගලගේ වීඩියෝ එක ඔයගලගේ chapter 10 කියන web page එකට add වෙලා තියෙනවා. මේක size එකෙන් පොඩ්ඩක් ලොකුයි. ඉතින් අපි මේ වීඩියෝ එකේ size එක පොඩ්ඩක් වෙනස් කරගමු. ඉතින් ඔයගලන්ට මෙතන use කරගන්න පුළුවන් attribute එකක් width එක. width එක මම add කරගන්නවා 600 pixel. ඉතින් width එක 600 pixel add කරගත්තට පස්සේ අපි මේක බලමු reload කරලා. ඉතින් guys මම හිතනවා අපේ web page එකට වීඩියෝ එක add කරගනිද්දී මේ size එක අපේ web page එකට ගොඩක් ගැලපෙනවා කියලා. ඉතින් මම මේ size එක එහෙම තියාගෙන අපේ වැඩේ ඉස්සරහට කරගෙන යනවා. දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් අපි වීඩියෝ එක add කරගෙන තිබුණාට ඒ වීඩියෝ එකේ කිසිම දෙයක් අපිට control එකක් නැහැ අපේ වීඩියෝ එකට කිසිම. ඒ වගේම තමයි වීඩියෝ එක play වෙන්නෙත් නැහැ. ඉතින් අපිට මේ වගේ වීඩියෝ එකක් වැඩක් නැහැ. ඇත්තටම මේක image එකක් වගේ. ඉතින් අපි බලමු කොහොමද මේ වීඩියෝ එක තව තවත් update කරගන්නේ කියලා. So guys අපි අපේ වීඩියෝ එකට controls කියන attribute එක add කරගන්න ඕනේ. ඉතින් ඔයගොල්ලෝ මෙතන type කරගන්න controls කියලා. controls කියන attribute එක add කරගත්තට පස්සේ අපි අපේ web page එක reload කරලා බලමු කොහොමද preview වෙන්නේ කියලා. ඉතින් guys ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන අපේ controls ටික add වෙලා තියෙනවා වීඩියෝ එකේ play button එකක් ඒ වගේම mute button එකක් full screen ඒ වගේ අපිට controls ටිකක් add වෙලා තියෙනවා. ඉතින් guys මේ විදිහට අපිට අපේ වීඩියෝ එක add කරගන්න පුළුවන්. ඒකේ අපේ web page එක අපේ වීඩියෝ එක ලස්සනට preview කරලා තියෙනවා. ඉතින් අපි තව attributes ටිකක් බලමු මේ වීඩියෝ tag එකත් එක්ක කොහොමද වැඩ කරන්නේ කියලා. So guys ඉතින් අපේ ඊළඟ attribute එක තමයි mute attribute එක. ඉතින් අපි ඒක add කරගෙන බලමු කොහොමද අපේ preview එක වැටෙන්නේ කියලා. ඉතින් අපි ගියා reload කරා.
ඉතින් guys ඔයගලන්ට බලා ගන්න පුළුවන් වීඩියෝ එක රීලෝඩ් වෙද්දිම ඔටෝමැටිකලි මියුට් වෙලා තමයි අපිට ප්‍රිවිව් වෙන්නේ. ඉතින් අපිට මේක ප්ලේ කරන්න පුළුවන් මියුට් වෙලා තමයි ප්ලේ වෙන්නේ. ඒ වගේම අපිට මෙතනින් වොලියුම් එක ඇඩ්ජස්ට් කරන්න පුළුවන්. ඒ වගේම අන්මියුට් කරන්නත් පුළුවන්. ඒ වගේ දේවල් තමයි අපිට මියුට් ඇට්‍රිබියුට් එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු ඊළඟට ලූප් එකක් කොහොමද මේ වීඩියෝ එකට සෙට් කරගන්නේ කියලා. ඉතින් guys ඊට පස්සේ අපි අපේ වීඩියෝ එකට ලූප් ඇට්‍රිබියුට් එක තමයි ඇඩ් කරගන්න යන්නේ. ඔයගොල්ලෝ මේ විදිහට ලූප් කියලා ටයිප් කරගෙන ඇඩ් කරගන්න ඕනේ. ඉතින් අපි බලමු මේ ලූප් ඇට්‍රිබියුට් එකෙන් මොකක්ද අපිට තියෙන වාසිය කියලා. ඉතින් මේ විදිහට අපි ආයෙත් අපේ වීඩියෝ එක රීලෝඩ් කරගත්තා. ඊට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එක ප්ලේ වෙනවා. ඊට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට මේ වීඩියෝ එක ප්ලේ වෙනවා. මේ වීඩියෝ එක ප්ලේ වෙද්දී අපි අන්තිමට ගිහිල්ලා බලමු. ඒක ආයෙත් ඒ වීඩියෝ එක ඔටෝමැටිකලි ලූප් එකක් විදිහට යන එක තමයි මේ ලූප් ඇට්‍රිබියුට් එකෙන් වෙන්නේ. ඒ කියන්නේ guys මේ වීඩියෝ එක නවතින්න නැතුවම ඔටෝමැටිකලි දිගටම ප්ලේ වෙන එක තමයි මේ ලූප් ඇට්‍රිබියුට් එකෙන් වෙන්නේ. ඉතින් guys අපි අපේ වීඩියෝ එලිමන්ට් එකට sources set කරගන්නයි හදන්නේ. ඉතින් ඔයගොල්ලෝ මෙතන ටයිප් කරගන්න ඕනේ source කියලා. ටයිප් කරගත්තට පස්සේ ඒක ඇතුලේ දෙන්න src එක. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ මෙතන කමාස් දෙක ඇතුළට වීඩියෝ එකේ link එක add කරගන්න. ඉතින් guys ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන file type එක mp4 කියලා තමයි add වෙලා තියෙන්නේ. ඔයගොල්ලෝ හිතන්න ඔයගලන්ගේ website එක use කරන user කෙනෙක් mp4 file type එක support නැති browser එකකින් මේ වීඩියෝ එකට access කරන්න try කරනවා. එහෙම කරොත් එයාට ඒක access කරන්න බැරි වෙනවා. ඒ හින්දා අපි මේ වෙනුවට වත් sources add කරලා තියෙන එක ඔයගොල්ලන්ගේ website එකේ quality එක තවත් වැඩි කරනවා. ඉතින් අපි මෙතන තව source එකක් add කරගන්නවා. අපි add කරගන්නවා webm කියන source එක. ඉතින් guys මේ විදිහට අපි nested sources තමයි add කරගෙන තියෙන්නේ. ඉතින් guys මේ add කරගත්ත sources වලුත් ඇරෙන්න තවත් වෙනත් විදිහක browser එකක් user use කරොත් එයාට display වෙන විදිහට අපි can't access වගේ message එකක් මෙතන enter කරගමු. ඉතින් guys user use කරන browser එක මේ sources එකකටවත් support කරේ නැත්නම් අපිට එයාට message එකක් දෙන්න පුළුවන් like. ඉතින් guys යම්කිසි user කෙනෙක් use කරන browser එකක් අපි ලබා දුන්න sources එකකටවත් support කරන්නේ නැත්නම් එයාට display වෙන විදිහට අපිට මේ වගේ this browser does not support to HTML5 වගේ ඔයගලන්ට කැමති ඊට ගැලපෙන statement එකක් ඔයගලන්ගේ video tag එක ඇතුළට add කරගන්න පුළුවන්. Okay guys අපි ඊළඟට යමු HTML audios ගැන කතා කරන්න. ඉතින් HTML audios ගැන කතා කරද්දී අපිට HTML audio tag එක ගැන තමයි කතා කරන්න තියෙන්නේ. audio tag එක ගැන කතා කරද්දී අපිට HTML video tag එකත් එක්ක use කරපු attributes ටිකම තමයි අපිට use කරන්න තියෙන්නේ. basically ඒ දේවල් ටික තමයි අපිට audio tag එකත් එක්ක කතා කරන්න තියෙන්නේ. ඒකයි මම මේ HTML audios and videos දෙකම combine video එකක් විදිහට ඔයගලන්ට අරගෙන ආවේ. ඉතින් guys අපි මේ lines ටික copy කරගමු. right ඊළඟට අපි මේ video tag එක audio tag එකක් විදිහට වෙනස් කරගන්න ඕන. right guys ඊළඟට මේ controls mute loop ඒ දේවල් එහෙමමයි. අපි ඊළඟට වැදගත් දේ තමයි අපි මෙතනට video file එක add කරගත්තා වගේම අපිට audio clip එකක් අපේ VS Code එකේ project panel එකට add කරගන්න වෙනවා. so guys මෙතන මම අපේ audio clips කීපයක් තියෙනවා මම download කරගත්තා ඒවා. ඉතින් අපි ඒවෙන් එකක් drag and drop කරලා අපේ project panel එකට add කරගමු. ඉතින් ඔයගලන්ට පුළුවන් ඔයගොල්ලෝ download කරගත්ත mp3 file එකක් මේ විදිහට ඔයගලන්ගේ project panel එකට add කරගන්න. ඉතින් මෙතනින් මේ වගේ message එකක් ආවොත් open anywhere ගිහිල්ලා audio preview දෙන්න. ඊට පස්සේ අපිට අපේ audio එක බලා ගන්න පුළුවන්. ඉතින් guys අපි ආයෙත් අපේ code එකට ඇවිල්ලා අපේ මෙතන video link එක වෙනුවට audio link එක add කරගන්න ඕනේ. ඉතින් මෙතනින් අපි අපේ audio link එක mp3 file එකේ link එක add කරගමු. ඉතින් ඊට පස්සේ මම මේ attributes ඔයගලන්ට එකින් එක පෙන්නන්න. දැනට මම මේ දෙක අයින් කරගන්නවා. ඊට පස්සේ මම මෙතන sources දෙකත් අයින් කරගන්නවා. ඒ වගේම මේ comment එක මම මේ විදිහට තියෙනවා දැනට. ඊට පස්සේ මෙතන මම width එකත් අයින් කරගන්නවා. ඉතින් guys අපි මේක run කරලා බලමු කොහොමද අපේ audio clip එක අපේ web page එකට add වෙලා තියෙන්නේ කියලා. so guys මම මෙතන අපේ video tag එකයි audio tag එකයි අතර
පොඩි BR tag ටිකක් add කරගන්නවා. මොකද මට මගේ audio tag එක ගන්න ඕනේ අපේ video tag එකට යටින්. ඉතින් guys අපි මේක run කරලා බලමු අපේ audio tag එක කොහොමද preview එක එන්නේ කියලා. ඉතින් guys මේක load කරගත්තා. අපේ audio tag එක add වෙලා තියෙනවා මෙතන. ඒ වගේම උඩින් video tag එකක් තියෙනවා. ඉතින් audio tag එකේ controls ටික ඔක්කොම add වෙලා තියෙනවා. video tag එකේ වගේම. ඉතින් අපි audio play කරමු. Fake a smile until I look away. But I've known you too long. It hurts to watch your blue eyes fade to. ඉතින් guys ඒ විදිහට අපිට අපේ video එක play කරගන්න පුළුවන්. අපිට ඒ විදිහට අපේ audio clip එක play කරගන්න පුළුවන්. ඉතින් guys අපි යමු මේක අපේ ඊතුරු attributes ටික add කරගන්න. මම ඊළඟට mute attribute එක add කරගන්නවා. අපි ඒ attribute එකත් load කරලා බලමු. guys ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන automatically load වෙච්ච ගමන්ම page එක අපේ audio clip එක mute වෙලා තමයි තියෙන්නේ. ඉතින් අපිට මෙතනින් අපේ volume එක adjust කරගන්න පුළුවන්. ඒ වගේම mute කරන්නත් පුළුවන්. මම මෙතන අපේ loop attribute එකත් add කරගෙන අපේ audio clip එකට loop එකක් add කරගන්නවා. ඉතින් අපි ඒක run කරලා බලමු කොහොමද අපේ loop එක add වෙලා තියෙන්නේ කියලා. So guys ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන අපේ video එක play කරාට පස්සේ අපේ audio එක audio එක මම මෙතන end එකට ලං කරනවා. මොකද අපිට audio එක ඉවරනකම් play කරන්න බෑ. I know you told your friend you're not okay. And tell me what's wrong and why you never said you. So guys ඔයගොල්ලෝ දකින්න ඇති audio එක automatically loop වෙන විදිය. ඉතින් අපි attributes ටික අපේ audio clip එකකට add කරගත්තා. ඒ වගේම කලින් video clip එකකට add කරගත්තා. ඉතින් අපි බලමු තවත් මොනවද අපේ audio tag එකට add කරගන්න පුළුවන් දේවල් කියලා. So guys ඊළඟට අපි අපේ audio tag එකට next sources add කරගන්න යන්නේ. ඉතින් මම මේ video tag එකට add කරගත්තා වගේම audio tag එකටත් එතනින් copy කරලා add කරගන්නවා. ඉතින් ඔයගලන්ට පුළුවන් මේ වගේ ඔයගලගේ audio tag එකටත් next sources add කරගන්න. ඉතින් මම මෙතන අපේ video එකේ link එක අයින් කරලා audio එකේ link එක add කරගන්නවා. ඉතින් මම මෙතන එකක mp3 තියෙනවා. ඊට පස්සේ මම ඊළඟ source එකට වෙන file format එකක් add කරගන්නවා. ඉතින් guys මම මෙතන mp3 වෙනුවට add කරගන්නවා WAV කියන format එක. So guys අපි ඉතින් මෙතන sources ටික add කරගත්තා. user access කරන browser එක mp3 වලට support කරේ නැත්නම් තව file type එකක් අපි add කරගත්තා. ඒ විදිහට අපිට පුළුවන් user friendly වෙන විදිහට අපේ website එක create කරගන්න. Right guys ඉතින් අපි මේ ටිකත් run කරලා බලමු. අපේ video එකයි audio එකයි මේ විදිහට add වෙලා තියෙනවා. ඉතින් guys මම මේ දේවල් තමයි අපේ videos audios ගැන මේ video එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මම හිතනවා ඕගලන්ට මේ මම කතා කරපු දේවල් ඕගොල්ලෝ website එකක් create කරගෙන යද්දි ගොඩක් useful වෙයි කියලා. ඉතින් guys මම හිතනවා ඕගලන්ට මේ video එක ගැන කිසිම doubt එකක් නැතුව ඇති කියලා. ඒ වගේම තමයි ඕගලන්ට මේ video එක useful වුණා නම් අනිවාර්යයෙන්ම මේ video එකට like එකක් දාන්න. ඒ වගේම තමයි ඕගලන්ට මේ video එක ගැන තවත් මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ඒවත් comments වල දාන්න අමතක කරන්න එපා. ඉතින් guys ඔයගොල්ලෝ තවමත් මේ ARIT School channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා තියාගන්න. මොකද මම මේ වගේ ගොඩක් හොඳ contents ඔයගලන්ට ඉස්සරහටත් අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම තමයි මේ brand new HTML and CSS video series එකේ අනිත් videos උත් ඔයගොල්ලෝගේ ළඟටම notification එකක් විදිහට ගෙන්න ගන්න ඕනේ නම් අනිවාර්යයෙන්ම එහා පැත්තේ තියෙන bell icon එකත් click කරලා ARIT School එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඉතින් guys මේ chapter එකේ end එකට තමයි අපි ඇවිල්ලා තියෙන්නේ. මේ වගේ තවත් අලුත් chapter එකක් එක්ක අපි ඉක්මනටම set වෙමු. මම අනුජ රණතුංග.